ආයිබෝන් අපි බලමු Binance account එකෙන් තවත් Binance account එකකට මුදල් යවන්නේ කොහොමද? මුදල් හෝ එහෙම නැත්නම් වෙනත් cryptocurrency වර්ග යවන්නේ කොහොමද කියලා. ඉතින් මෙතනදී ඒ කියන්නේ Binance එකෙන් තවත් Binance account එකකට මුදල් හුවමාරු කරද්දී කිසිම අය කිරීමක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ කිසිම charge එකක් වෙන්නේ නැහැ. මේ කියලා දෙන විදිහේ. ඉතින් මේක කරන්න තියෙන්නේ ඔයාට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි Binance app එකට log වුණාම ලැබෙන්නේ මුලින්ම. ඒකේ දකුණු පැත්තේ උඩම තියෙනවා මේ බෙල් එකට පැත්තෙන් තියෙන්නේ මේ පහළට ඉරි කෑලි දෙකක් එක්ක හරහට කොටුවක් වගේ එකක් තියෙනවා. අන්න එතනට ගිහිල්ලා ක්ලික් කරන්න තියෙන්නේ. හරි. මෙන්න මෙතනදී තියෙනවා email, phone number, pay ID කියලා. ඉතින් මෙතන මේ email කියන එකට දෙන්න ඕනේ ඔයා මුදල් යවන කෙනාගේ email address එක. email address එක කිව්වේ personal email address එකක් නෙමෙයි. ඒ කියන්නේ මුදල් යවන කෙනා Binance account එක හදලා තියෙන email address එක ඕන අපි මෙතනට ලබා දෙන්න. එහෙම නැතුව වෙන email එකක් දුන්නට මේ ගනුදෙනුව වෙන්නේ නැහැ. මෙතන මේ phone number කියන තැනට ගියොත් මෙතන ඉල්ලන්නේ phone number එකක්. මේකට දෙන්න ඕනේ Binance account එක හදන්න ලබා දුන්නු phone number එක තමයි මෙතනට දෙන්න ඕන. නැතුව වෙන phone number එකක් එයා ඒ කියන්නේ මුදල් යවන කෙනා පාවිච්චි කරන වෙන phone number එකක් නෙමෙයි. Binance account එක හදන්න ලබා දුන්නු phone number එක තමයි මෙතනට ලබා දෙන්න ඕනේ. මෙතනදී තව දෙයක් මතක තියාගන්න ඕනේ. මෙතන මේ ඉස්සරහෙන් පෙන්නනවා country code එක. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ country code එක වෙන්නේ +94 කියන එක. එතන ඉස්සරහින් අපි අපේ ඒ කියන්නේ මුදල් යවන කෙනාගේ mobile number එක ඕන ලබා දෙන්න. ඒ කියන්නේ mobile number එක කිව්වේ Binance account එක හදපු mobile number එක තමයි ලබා දෙන්න ඕනේ මෙතනට. එතනදී අපි බිංදුව ලබා දෙන්නේ නැහැ. ඒ කියන්නේ 0.77. එහෙම නෙමෙයි ලබා දෙන්න ඕනේ. 77 ඉඳන් තමයි පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ බිංදුව ඉස්සරහට යොදන්නේ නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා pay ID කියලා එකක්. pay ID එකට ලබා දෙන්න ඕනේ ඔයාගේ account ID එක නෙමෙයි. ඒ කියන්නේ ඔයාගේ ඒක කොහෙත්ම දෙන්න බෑ මෙතනට. ඒ කියන්නේ මුදල් යවන කෙනාගේ account ID එක නෙමෙයි මෙතනට දෙන්න ඕනේ. account ID එක කියන්නේ මේ මම පෙන්නන්නම් ඒක වෙනම. හරි. මෙතනදී අපි බලමු කොහොමද ගනුදෙනුව කරන්නේ කියලා. අපි උදාහරණයකට ගනිමු මේ phone number කියන එක. හරි. phone number කියන එකට ක්ලික් කරනවා. දැන් මම මේ කරන්න යන්නේ මගේම number එක ලබා දීලා මෙතන මේ ඉදිරියට යන විස්තර ටික තමයි මම පෙන්වන්න හදන්නේ. හරි. අන්න මගේ number එක මම ලබා දෙනවා. හරි. මේ විදිහට number එක ලබා දුන්නා. මෙතන මේ කහ පාටින් තියෙන continue button එකට ක්ලික් කරන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපට page එකක් ලැබෙනවා. අපට අවශ්‍ය coin එක ඒ කියන්නේ withdraw කරන්න අවශ්‍ය coin එක මොකක්ද කියන එක අපට select කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි යවන කෙනාට යවන්න ඕනේ මොනවද? ඒ කියන්නේ USDT ද නැත්නම් Shiba එකද නැත්නම් Dogecoin ද ඒ අවශ්‍ය coin එක අපිට select කරගන්න පුළුවන්. මෙතන coin වර්ග ගොඩක් තියෙන නිසා අපිට පුළුවන් මේ search bar එකේ අපිට type කරලා ඒක search කරගන්න. ඉතින් මම මෙතනට උදාහරණයකට ගන්නවා USDT. ගොඩක් දෙනෙක් හුවමාරු කරන්නේ USDT නිසා මම USDT එක select කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයාට මේක දැක ගන්න පුළුවන්. ඒක උඩ touch කරලා click කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ page එකක් ලැබෙනවා. මෙතන අපි ලබා දෙන්න ඕනේ යවන මුදල. මෙතනට අපි 10යි කියලා දාමු. USDT 10යි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන කහ පාටින් continue කියලා බටන් එකක්. ඒක උඩ ක්ලික් කරනවා. මට මේක දෙන්නේ නැහැ. මොකද withdraw කරන්න දෙන්නේ නැහැ මගේ Binance account එකේ phone number එක. ඒක නිසා own account එකකට withdraw කරන්න බෑ එහෙම. ඉතින් මෙතන කහ පාට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට ලැබෙන්නේ මේ ගනුදෙනුව කරන්න තහවුරු කරන්න මේ ලැබෙන පිටුවකට තමයි ඔයා යන්නේ. ඒ කියන්නේ ඔයාගේ email verification එකට හරි mobile verification එකට හරි නැත්නම් Google authentication verification එක හරි තමයි කරගන්න ඕන. ඔයාලට පුළුවන් mobile verification එක අතෝරලා mobile ඒ කියන්නේ
Binance account එක හදපු number එකට code එකක් එනවා. ඒ code එක ලබා දෙවිලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක confirm කරලා ගනුදෙනුව තහවුරු කරන්න. ඊට පස්සේ ගනුදෙනුව තහවුරු වෙනවා. එච්චරයි ඒකේ කරන්න තියෙන්නේ. මෙතනදී කිසිම fee එකක් ඔයාගෙන් අය වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා දැන් USDT 10ක් යවන කෙනාට යවුවනම් ඒ 10ම යාට යනවා. කිසිම අඩුවීමක් වෙන්නේ නැහැ. අඩුවීමක් වෙන්නෙත් නැහැ. වැඩිවීමක් වෙන්නෙත් නැහැ. හරි. අපි බලමු දැන් pay ID එක කොහොමද ගන්නෙ ඔයාගේ Binance account එකේ කියලා. හරි. මේ මෙතන තියෙනවා වම් පැත්තේ උඩම human icon එකක්. ඒක උඩ ක්ලික් කරනවා. හරි. දැන් ඔයාට මෙන්න මෙතන තියෙනවා ID කියලා එකක්. මේ ID එක account ID එක. මේක pay ID එක නෙමෙයි. ඒක නිසා මේක කිසිම කෙනෙකුට යවන්න අවශ්‍ය නැහැ. මොකද මේක යවුවා කියලා වැඩක් වෙන්නේ නැහැ. මේකෙන් සල්ලි ගන්න බෑ. ඉතින් අපි යවන්න ඕන අපේ account එකට. ඒ කියන්නේ අපෙන් කවුරු හරි ඒ කියන්නේ දැන් ඔයා USDT ගන්න අවශ්‍ය නම් ඔයාගෙන් ඉල්ලනවා email එක හරි එහෙම නැත්නම් phone number එක හරි එහෙම නැත්නම් pay ID එක හරි. ඒ ID එක ගන්න දන්නේ නැත්නම් මේ විදිහට තමයි ගන්න ඕන. හරි. මෙන්න මෙතන තියෙනවා more කියලා තැන. මේ more කියන තැන ක්ලික් කරනවා. හරි. ඊට පස්සේ මෙහෙම පහළට යනවා. පහළට ගියාට පස්සේ ඔයාට මෙන්න ලැබෙනවා මෙන්න මෙතන මේ තියෙන්නේ finance කියලා තැන. finance කියන එක යටතේ තියෙනවා pay කියලා බටන් එකක්. ඒ pay කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. හරි. මෙන්න මෙතන තියෙනවා දැන් send receive කියලා දෙකක් තියෙනවා. මේ send කියන එක ක්ලික් කරොත් යන්නේ අපි අර මුලින්ම දැකපු page එකට. ඒ කියන්නේ මුදල් යවන page එක තමයි send කියන්නේ. හරි. දැන් අපිට මුදල් අපේ account එකට ගන්න අවශ්‍යයිනේ. ඒක නිසා අපි යන්න ඕනේ receive කියන එකට. අපි receive කියන එකට යනවා. හරි. මෙන්න මෙතන තියෙනවා QR code එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා my pay ID කියලා එකක්. මෙන්න මේ pay ID එක තමයි ඔයා ඒ කියන්නේ USDT ගන්නව නම් මොනවා හරි coin වර්ගයක් ගන්නව නම් ඔයාගෙන් ඒ කෙනා ඉල්ලුවොතින් Binance pay ID එක එවන්න කියලා. මෙන්න මේ ID එක තමයි copy කරලා යවන්න ඕනේ යාට. මේ කොටු දෙකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරාම ID එක copy වෙනවා. හරි. එච්චරයි එතන කරන්න තියෙන්නේ. හරි. ඉතින් එච්චරයි මෙතනදි තියෙන්නේ. මෙතන අපිට පුළුවන් crypto box කියලා තියෙනවා. payment history එක තියෙනවා. අපේ ඒ කියන්නේ ගනුදෙනු Binance account එකේ සියලුම ගනුදෙනු කරපු දේවල් මෙන්න මේ payment history එකෙන් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් Binance එකේ කියන්නේ කිසිම fee එකක් නැතුව මේ විදියට ඒ කියන්නේ ගනුදෙනු කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ගොඩක් දෙනෙක් දන්න විදිය තමයි මෙතන wallet එකට ගිහිල්ලා මෙතන මේ wallet කියන තැනට ගිහිල්ලා ඊට පස්සේ withdrawal එකට ගිහිල්ලා මෙන්න මෙතන withdrawal වලට ගිහිල්ලා ඊට පස්සේ එතනින් තෝරගන්නවා currency එක USDT ද ඕනම ඒ කියන්නේ අවශ්‍ය coin එක තෝරගන්නවා. USDT කියලා අපි තෝරගමු උදාහරණයකට. මෙතන තියෙනවා send via crypto network, send via email, phone number and pay ID. මෙතනදී අපි ගොඩක් දැන් ඔයා තෝරගන්නේ send via crypto network කියන එක. හරි. අන්න ඒකනේ select කරන්නේ. මෙන්න මේ විදිහට තමයි select කරගන්නේ. එහෙම නැත්නම් ඔයා ඩිපොසිට් කරගන්නවා නම් ඒ කියන්නේ ඔයා තව කෙනෙක්ගෙන් ගන්නවා නම් ඔයා කරන්නේ මෙන්න මෙතන ඩිපොසිට් කියන එකට යනවා. ඊට පස්සේ USDT කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ network එක තෝරගන්නවා. TRC ද නැත්නම් BNB ද ඒ වගේ තියෙනවා. Ethereum ඒ වගේ network තියෙනවා. ඉතින් මෙතන TRC20 එක සිලෙක්ට් කරගත්තොත් මෙන්න ඔයා යවන්නේ මෙන්න මේ ඇඩ්‍රස් එක තමයි ලේසියට. හැබැයි මෙතන තියෙනවා network fee එකක් අය වෙනවා. ඒ කියන්නේ TRC20 network එකේ 1 USDT charge වෙනවා. ඉතින් ඒකත් අපරාධයක් නේ. ඉතින් අතන අර විදියට කරද්දී කිසිම fee එකක් ඒ කියන්නේ සතයක්වත් fee එකක් අය කරන්නේ නැහැ. ඉතින් මේ Binance එකේ තව ගොඩාක් දේවල් තියෙනවා features. ඒ හැම දෙයක්ම අපි ඔයගලන්ට ටිකෙන් ටික කියලා දෙන්නම්.
එකපාර කියලා දුන්නට මයින්ඩ් එකට දාගන්න බෑ. ඉතින් මොනවාද ඊළඟට අපි ඔයගලන්ට කියලා දෙන්නම් B2B හරහා USDT buy කරන්නේ කොහොමද sell කරන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ තව ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් අදට මෙච්චරයි. ඔයගලන්ට මේකෙන් අයිඩියා එකක් ලැබුණා නම් අපේ වීඩියෝ එකට like එකක් දාන්න, අදහසක් පළ කරන්න වාගේ. එහෙමනම් සියලු දෙනාටම සුබ දවසක්. Thank you.